මේ තියෙන්නේ මම වෙළඳපොලින් මිලදී ගත්ත රේස් ගාඩන් බෙඩ් එකක්. මේක ඇත්තටම ප්ලාස්ටික් එකක්. ඒ වගේම මේ විදිහේ කකුල් හතරක් මේකේ මේක කොන් හතරට සවි කරන්න පුළුවන්. එතකොට මේක ඇත්තටම පොළොව මට්ටමින් ටිකක් උසට තමයි එතකොට පිහිටන්නේ. ඉතින් මම මේකේ වගා කරන්න යන්නේ ගොටුකල. ඔගොල්ලෝ දන්නවා මගේ ගොටුකොළ වගාව ගැන. මගේ කලින් ගෙදර ලොකු බිම් ප්‍රමාණයක ලොකු ගොටුකොළ වගාවක් තිබුණා. ඊට පස්සේ මම එකකින් ගොටුකොළ පැල කීපයක් ගලවගෙන පෝච්චි වල හදාගෙන තමයි මේ අලුත් තැනට එනකොට ආවේ. ඉතින් මට මෙහිදී ලොකු ඉඩක් නැහැ බිම වගා කරන්න. ඉතින් මේකේ වාසිය තමයි පොළොව මට්ටමින් ටිකක් උඩට පිහිටන නිසා මේ කකුල් සවි කරාම අපිට මේ අර කොළ වර්ග එහෙම වගා කරාම පිරිසිදුවට ඒව නෙලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. විශේෂයෙන්ම ගොළු බෙල්ලන්ට එහෙම එතකොට අපේ වගාවට හානි කරන්න බෑ. අනිත් දේ තමයි දැන් අපේ ගෙවල් වල ඉන්න සුරතල් සතුන් එහෙම ඉන්නවා නම් අපි විශේෂයෙන්ම මෙහෙම කොළ වර්ග එහෙම ටිකක් පොළොව මට්ටමින් ඉහළ වගා කරන එක හොඳයි. දැන් අපි කකුල් හතර මේ බොක්ස් එකට හයි කරගමු. හරිම ලේසි. දැන් කකුල් හතර සවි කරාට පස්සේ හොඳට ලස්සනට තියෙනවා. ඒ වගේම අපිට මං හිතන්නේ පවුලකට සෑහෙන්න හොඳ කොළ ටිකක් හදාගොටු කොළ ටිකක් වගා කරගන්න තරම් ඒකේ ඉඩක් තියෙනවා. ඉතින් දැන් තියෙන්නේ මේකට පස් පුරවලා ගොටු කොළ ටික වගා කරගන්න. දැන් මම ගොටු කොළ වගා කරන නිසා හොඳට අවු වැටෙන්නත් ඕනේ. ඒ නිසා මම මේ ගාර්ඩන් ෂෙඩ් එක ළඟ තියෙන පුංචි ඉඩේ මගේ මේ ප්ලාස්ටික් බොක්ස් එක තිබ්බා. පොහොර තව ටික එකතු කරන්න ඕනේ. ඊට කලින් මේ natural blood and board මේ fertilizer එකෙන් ටිකක් දානවා මුල් අල්ලන්න වගේම වර්ධනයටත් මේක ගොඩාක් හේතු වෙනවා. මේක ඇත්තටම මේ කාබනික පොහොරක්. අපි ගෙදර වගා කරලා ගන්න කොළවලට පුළුවන් තරම් රසායනික පොහොර දාන්නේ නැතුව කාබනික පොහොරම දානවා නම් පවුලේ සෞඛ්‍යයට හොඳයි. දැන් මම මේක උඩින් තව පොහොර ටිකක් එකතු කරනවා. ගොඩක් නෙමෙයි ටිකක් දානවා. මෙතන අඟල් භාගයක් විතර අඟලක් විතර ඉතුරු වෙන්න. ටික වෙන පාටක් හරි ඇතේ. මේ විදියට පොහොර දාලා තියෙනවා. ඉතින් අර හැමදාම මම කියන වගේ අපි මේක පිරෙනකම පොහොර පුරවන්නේ නැහැ. අපි අඟලක් විතර මේ විදියට ඉතුරු කරන්න ඕනේ. අඟල් එකමාරක් විතර අපේ වතුර මේ වගේ දේවල් රඳා පවතින සහ අනිවාර්යෙන් මේ පස් තව ටිකක් අපි ටික ටික වතුර යොදනකොට ගස් පැල හිටවලා මේක තව ටිකක් පස් ටිකක් තද වෙනවා, සෙටල් වෙනවා. ඒ නිසා ඊට පස්සේ අපිට පුළුවන් බලලා පස්සේ කාලෙකදී ආයෙත් පොහොර ටිකක් එකතු කරන්න. මේකේ මම මුලින්ම හැදුවේ පැල කීපයයි. පැල 5ක් 6ක් විතර. දැන් ඒක හොඳට පඳුරු දාලා හැදිලා තියෙනවා. දැන් මට මේක මුල් ටික කැඩෙන්නේ නැති වෙන්න ගලව ගන්න ඕනේ. ඒ නිසා මම මේ දැන් හොඳට වතුර එකතු කරා. වතුර එකතු කරාම තමයි අපිට මේ මුල් ගැලවෙන්නේ නැතුව මේ බලන්න හොඳට මුල් හැදිලා තියෙනවා. ඔයාලට පේනවනේ. දැන් මම එහෙම දාලා පරිස්සමින් පැල පසුත් එක්කම වෙන් කරගන්න බලනවා.
මේ විදිහට කොටකොල ටික පැල ටික වෙන් කරගන්න පුළුවන් වුණා. මම ගොඩාක් පැල වෙන් විදිහටම ගලව ගත්තේ නැහැ. මොකද මේ ඔයාලා දන්නවනේ කොටකොල ඉක්මනට බෝ වෙනවනේ ගිහිල්ලා දැන් මේ පුංචි පැල මේ විදිහට තියෙන ඒවා අපි මුල් යට කරාම ඉක්මනටම මේ බොක්ස් එක පිරෙන්නම කොටකොල වවා ගන්න පුළුවන්. බලන්නකො එක පැලේ හොඳට දිගට හැදිලා තියෙනවා. පැල ගොඩාක් ඇවිල්ලා තියෙනවා. අපි ලාංකිකයන් විදියට ගොටුකොළ වලට හරීම කැමතියි. ගොටුකොළ හරීම ජනප්‍රිය ආහාරයක්. ඉතින් කොයි රටක හිටියත් ලංකාවේ කොයි දේශයක හිටියත් හැමෝම ගොටුකොළ අඳුරන ලාංකිකයෝ ඉතින් හරි ආසයි. ඒ වගේම ගොඩාක් ගුණයි. ඇත්තටම ගොටුකොළ වගා කරනකොට පොඩි මේ වගේ චූටි මුලක් තියෙන පොඩි කොලයක් පොඩි මේ පැලයක් හම්බුණත් ඇති. දැන් මට ඉස්සරෝම මේ යාළුවෙක් ඇත්තටම ගොටුකොළ මෙහි තියෙන කෙනෙක් මගේ හොඳම යාළුවා. එයා මේ ගොටුකොළ ටිකක් දුන්නේ මේ වගේ මුල් තියෙන පැල කීපයකුත් එක්ක යාමට දුන්නා. මෙන්න ඔයාට මේක බෝ කරගන්න පුළුවන් කියලා. ඉතින් ඒකෙන් තමයි මම මේ මුලින්ම ගොටුකොළ හදාගත්තේ. හරිම ලේසි ගොටුකොළ හදාගන්න. දැන් අපි මේ වතුර දැම්මහම පස්වල හොඳට පස් ටික තද වෙලා මේ හොඳට සෙටල් වෙනවා. එතකොට අපිට තව පස් අඩුයි නම් පස් එකතු කරන්න පුළුවන්. මේ විදිහට මම වැල් ටික හැම පැත්තටම යන විදිහට හදා ගන්නවා. එතකොට ඉක්මනටම මට දකින්න පුළුවන් මේ ප්ලාන්ට් බොක්ස් එක මේ පිරීලා මගේ ගොටුකොළ වලින් පිරීලා තියෙනවා මට දකින්න පුළුවන්. දැන් මම මගේ මේ ගොටුකොළ වගාව මාසයක් විතර ගියාට පස්සේ දැන් හොඳට කොළ හැදිලා තියෙනවා. ඉතින් මම හිතුවා අද පළවෙනි අස්වැන්න නෙලන්න ඕනි කියලා. ඉතින් මේ මෙතන එහා පැත්තේ ලොකු ගස් තියෙන පාක් එකක් තියෙන්නේ. ගස්වල කොළ ඇවිල්ලා මේකට වැටලා තියෙනවා. ඉතින් මේව ටිකක් සුද්ධ කරන ගමන් මම මේ කතා කරන්නේ. දැන් මේ වගේ චූටි ගොටුකොළ පාතියක් තියෙනකොට මේක තව ටිකක් සරුවට හැදුනට පස්සේ ඕනනම් මේක මෙහෙම කපලා ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් මේ වගේ පොඩි ගොටුකොළ පාතියකින් නම් ඉතින් අපිට මේ වගේ කොළ මෙහෙම ඇදලා කඩා ගන්න පුළුවන් මැල්ලුමකට ඇති වෙන තරමට. ගෙදර ඉන්න අයගේ ප්‍රමාණයට මේ විදිහට මෙහෙම ගහෙන් කොළ මෙහෙම ඇදලා කැඩුවහම මෙහෙම ඇද්දා කියලා ගහ ගැලවිලා ඉන්නේ නැහැ. හොඳට මුල් අල්ලලානේ තියෙන්නේ දැන්. එහෙම කැඩුවහම මේ හරි ඉක්මනට තම අලුතෙන් කොළ එනවලු. දැන් ගොඩක් තියෙන්නේ මේකේ මෝරපු කොළ තියෙනවා. දැන් ඒ වගේම තමයි මම මුලින්ම කඩලා අයින් කරන්නේ. ටිකක් ලොකු වගේ කොළ කඩා ගන්නවා. ඊට පස්සේ පොහොර ටිකක් එහෙම එකතු කරාම හොඳින් මේ තව හොඳට කොළ හැදේ. ඉතින් මේ වගේ වගාවක් අපි කරන්නේ මේ අපිට පොඩි ඉඩ කඩක් තියෙනකොට ඒ වගේම අපේ ගෙදර පොඩි පවුලකට ඉතින් මේ වගේ එකක් හදාගත්තාම අපිට හරි ප්‍රයෝජනයි. අපි දන්නවා මේකට වස විස දාලත් නැහැ කියලා. ලොකු ඉඩ කඩක් ඕන වෙන්නේ නැහැ. දැන් මම මේ අර මේ මගේ තිබුණු ගහක් කප්පාදු කරලා මම ඒකේ පොඩි අතු කෑල්ලක් මෙතන පැල කරා. ඒකත් හොඳට හරියාගෙන එනවා. ඒක මම මෙතන තියන්නේ. එයාට වෙන තැනකින් හදන්න ඕනේ. විශේෂයෙන්ම නාගරික පරිසරයක ජීවත් වෙන කෙනෙකුට තමන්ගේ බැල්කනි එකේ වුණත් මේ වගේ පොඩි ගොට්කොළ පාතියක්ම හදාගන්න පුළුවන් නේද? එතකොට අපිට ගොඩක් අර වොරි වෙන්න ඕනේ නෑනේ. කඩින් කොළ ගන්නකොට ඒවයි තියෙන ගුණාගුණ ගැන ගොඩක් අය දන්නවනේ. ඉතින් ඒ වගේ පොහොර මුකුත් නැතිව හොඳට හදාගන්න පුළුවන් නිසා මෙහෙම එකක් ඕන කෙනෙකුට
ලේසියෙන් කරගන්න පුළුවන්. දැන් මේ බලන්න මම මේ පොඩි ගොටුකොළ පාත්තියෙන් මේ තෝර කැඩුවෙත් මම ගස් ගොඩාක් කර පාළු වෙලා යනකොටත් මං ආස නෑ. ඉතින් මං හරි පරිස්සමින් කොළ ටිකක් කඩාගත්තේ. ඉතින් මේ වගේ පොඩි ගොටුකොළ මිටියක් මගේ පුංචි පවුලට නම් හොඳටම ඇති. දැන් දැක්කනේ මගේ ගොටුකොළ වගාවෙන් මේ බලන්නකෝ මම ලස්සන චූටි ගොටුකොළ මිටියක් කඩාගත්තා. ඉතින් මේ ගොටුකොළ මිටිය ගැන මට හරිම විශ්වාසයි. මේක කිසිම බෙහෙත් ගහපු නැති හරිම ගුණවත් විදිහට ආහාරයට ගන්න පුළුවන් පෝෂ්‍යදායී ගොටුකොළ මිටියක්. ඉතින් මගේ ගෙවත්තේ සිද්ධ වෙන මේ අපූර්ව දේවල් ගැන තවත් අලුත් වීඩියෝ එකකින් ඉක්මනින්ම හමු වෙමු. මේ වීඩියෝ එකත් එක්ක රැඳී හිටියට ගොඩාක් ස්තුතියි.